ඉන්දියාවේ තියෙන කෑම වලින් මම ගොඩක් මාස කෑමක් තමයි බටර් චිකන්. රසට බටර් චිකන් එකක් හදාගත්තොත් එහෙම අපිට බත්, පාන්, නාන් වගේ ඕනෙම දෙයක් එක්ක රසට කන්න පුළුවන්. මේ තියෙන්නේ අපිට බටර් චිකන් එක හදාගන්න ඕනේ දේවල් ටික. මුලින්ම කරන්න ඕනේ අපි අරගත්ත චිකන් ටිකට ඉඟුරු සුදු ලුණු පේස්ට් එකයි, විනාකිරි, යෝගටුයි, මිරිස් කුඩුයි දාලා මේ ටික ඔක්කොම හොඳට චිකන් ටිකත් එක්ක කලවම් කරගන්න එක. දැන් අපි මේ දාගත්ත ටික චිකන් ටිකට හොඳට අල්ලගන්නකම් අපි මේක විනාඩි 30ක් විතර වහලා තියමු. චිකන් ටික මැරිනේට් වෙනකම් අපිට පුළුවන් මේ චිකන් එකට ඕන කරන ග්‍රේවි එක හදාගන්න. ඒකට ඔයාලා වෙනමම පෑන් එකකට බටර් ටික දාලා දිය කරගන්න. දැන් මේ බටර් ටිකට සූදුරුයි, කරදමුංගු කරාබු නැටි, තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටිකයි දාගන්න ඕනේ. දැන් අපිට පුළුවන් කපාගත්ත ලූණු ටිකත් මේකටම එකතු කරගන්න. ඊළඟට කජුයි අමු මිරිසුයි දාගන්න. ඔයාලට පුළුවන් නම් මේකට කජු ටිකක් වැඩිපුර දාගන්න. වැඩිපුර කජු දාපුවාම මේ බටර් චිකන් එක හරිම රසයි. කපාගත්ත තක්කලි, ලුණුයි, මිරිස් කුඩුයි, ගරම් මසාලා ටිකයිත් මේකටම දාලා කලවම් කරගමු. ඊළඟට මේකට සීනි පොඩ්ඩකුයි වතුර ටිකකුයි දාලා තක්කලි ටික හොඳට තැම්බෙනකන් පෑන් එක වහලා මද ගින්දරේ විනාඩි 15ක් 20ක් විතර උයා ගන්න ඕනේ. දැන් අපි මේ හදාගත්ත තක්කලි මිශ්‍රණය වෙනමම භාජනයකට දාලා පොඩ්ඩක් වෙලා නිමෙන්න තියමු. අපි දැන් හදන්නේ කලින් මැරිනේට් කරගත්ත චිකන් ටික උයා ගන්න. ඒකට බටර් ටික පෑන් එකකට දාලා දිය කරගෙන මේ බටර් ටිකටම චිකන් ටික දාලා වැද ගන්න. මේ චිකන් ටික විනාඩි 15ක් 20ක් විතර චිකන් වල පාට වෙනස් වෙනකන් උයා ගන්න ඕනේ. මේ කරි එක හදද්දී අපි මේ චිකන් ටික උයාගන්නේ මේ වෙලාවේදී විතරයි. ඒක හින්දා මේ වෙලාවේදී හොඳට මේ ටික උයා ගන්න. ඊළඟට කරන්න ඕනේ අපි කලින් හදාගත්ත තක්කලි මිශ්‍රණය හොඳට බ්ලෙන්ඩ් කරගන්න එක. බ්ලෙන්ඩ් කරගත්ත ග්‍රේවි එක මේ විදිහට පෙරලා ඒකේ තියෙන පොඩි පොඩි කෑලි ටික අයින් කරගන්න ඕනේ. මොකද සාමාන්‍යයෙන් අපි මේ බටර් චිකන් ග්‍රේවි එකේ පොඩ්ඩක්වත් කෑලි හිටින්නේ නැති වෙන්න තමයි අරගන්නේ. ඔයාලා මේක දෙතුන් පාරක් හරි බ්ලෙන්ඩ් කරලා පුළුවන් තරම් මේකේ තියෙන ග්‍රේවි ටික අරගන්න. දැන් අපි ආයෙත් බටර් ටිකක් දිය කරගෙන ඒකට අපි හදාගත්ත තක්කලි මිශ්‍රණය දාගමු. මේ ග්‍රේවි එක බටර් ටිකත් එක්ක හොඳට කලවම් කරගෙන ඒකටම අපි කලින් බැදගත්ත චිකන් ටික දාලා විනාඩි 5ක් 7ක් විතර උයා ගන්න. අන්තිමටම විපින් ක්‍රීම් ටික දාලා කලවම් කරලා ලිප ඔෆ් කරගන්න. මේ තියෙන්නේ අපි අද හදාගත්ත රසම රස බටර් චිකන් එක.
ඔයාලට මේක සර්ව් කරන්න කලින් තවත් විපින් ක්‍රීම් ටිකක් උඩින් දාලා ලස්සන කරගන්නත් පුළුවන්. එහෙනම් ඉතින් ආයෙත් අපි තවත් රසම රස රෙසිපි එකක් එක්ක හම්බෙමු. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, අනිත් අයටත් බලා ගන්න ෂෙයා කරන්න. මතක ඇතුව මගේ channel එකත් subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් press කරන්න.